වෙලාවේ මං හිතනවා ඔබ දැන් සූදානම් ඇති කියලා. අපි මෛත්‍රිය ගැන කතා කරා. අපි අද මෛත්‍රී භාවනාව කියන්නේ කුමක්ද කියලා බලලා එහි නිරත වෙමු. වෙනදා අපි ආනාපාන සතිය, හුස්ම ගැන නොඑක් දේවල් ගැන කතා කරනවා. වඩාත්ම වැදගත් දෙයක් මෛත්‍රිය. මෛත්‍රිය භාවනාවක් බවට පත්වන්නේ කොහොමද කියන එක මම ඔබට කියලා දෙනවා. පහසුවෙන් වාඩි වෙන්න, සැහැල්ලුවෙන් වාඩි වෙන්න. මම මේ කියන දේ පොඩ්ඩක් අහුම්කම් දෙන්න. භාවනාව කියන්නේ ඉබේම සිදුවෙන දෙයක්. එහෙමනම් මෛත්‍රී භාවනාව කියන්නේ මෛත්‍රියට ඉබේම පත්වෙන ස්වභාවයක්. මෛත්‍රියේ ස්වභාවය කුමක්ද? ඔබට මම මෛත්‍රී කරන්න කියලා කිව්වොත් ඔබ කරන්නේ කුමක්ද? හිමින් ඇස් පියාගෙන මම මේ කියන දෙයට සවන් දෙන්න. ඔබ කියයි සියලු දෙනාට නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා කියන එක. ඔබ කියයි ඉහළ සිටින, පහළ සිටින, ඉදිරියේ, වයඹ, ගිනිකොන නොඑක් දිශාවන් කියයි. ඊළඟට ඔබ ඒ අයගේ තියෙන සෛල ගානක් කියයි. ඒක සෛල සිට පටන් බහුසෛල ජීවිය දක්වා. ඊළඟට ඔබ යම් ජීවීන් කොටාසවල නනුත් කියයි. කියලා ඒ අය සුවපත් වේවා, නිදුක් වේවා, නිරෝගී වේවා ආදි වශයෙන් ඔබ හිතින් කියයි. ඒක භාවනාවක්ද කීමක්ද කියලා මම ඔබෙන් අහනවා. එතකොට ඔබට එහිදී භාවනා කිරීම ඔය ඔබ කරපු දේ භාෂාවක් තිබුණා නේද? ඔබේ හිතුවේ භාෂාවකින්. සියලු සත්ත්වයේ සුවපත් වේවා. ඔබ සිංහල කෙනෙක් නම් සිංහලෙන් හිතන්නේ නැති. එතකොට එතන හිතින් වචන ක්‍රියාත්මක වුණා නේද? එහෙමනම් ඒක ඔබ හිතලා කරපු දේ නිසා ඒක ඔබේ මොළයටත් උඩු හිතටත් අදාළයි නේද? උඩු හිතින් හිතලා මොළය සම්බන්ධ කරගෙන මොළය තුල තමයි ඔබේ භාෂා ඥානය තියෙන්නේ. ඒ අනුව තමයි ඔබ හිතින් දේවල් කිව්වේ. දැන් ඔබ හිතනවාද මේක සිද්ධ වෙයි කියලා? චේතනාහම් භික්කවේ කම්මං වදාමි. බුදු වදනයි. චේතනාව ඔබේ මොළය තුල නැහැ. මොළය නිසා තියෙන උඩු හිත තුල චේතනාව නැහැ. හදවතේ චේතනා කියලා බහලා ඇති. මොකද හදවතේ චේතනා? හදවතේ චේතනා කියන්නේ හෘදය ආශ්‍රිතව විඥාන ක්‍රියාකාරීත්වය තියෙනවා කියලා අපි දන්නවා. බුදු වදනයි. එහෙමනම් මේ සිද්ධ වේ යුත්තේ හදවතේ. හදවතේ භාෂාව කියන්නේ ප්‍රේමේ භාෂාවයි. ඔන්න දැන් ඔබට දැනුවත් වීමක් ලැබුණා. දැන් සැබෑ මෛත්‍රී හැඟීමටපත් වෙන්න. කොහොමද? ඔබේ හදවත තුල මෛත්‍රියට ප්‍රතිවිරුද්ධ දෙයක් තියෙනවා නම් ඒක ඉවත් කිරීමෙන් මෛත්‍රිය පිරෙන්න ගන්නවා. ඔබ මෛත්‍රියෙන් පිරිච්ච කෙනෙක්. මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ඛා ඔබේ හදවත පුරවගත් කෙනෙක් ඔබ. ඇයි? ඔබ විශ්ව විඥාන ක්‍රියාකාරීත්වයේ සහිත කෙනෙක්. ඒ තුල මේ සියල්ල පවතිනවා. ප්‍රේමය, සාමයත්, ප්‍රීතියත් කියන්නේ ওই ටිකමයි. එහෙමනම් ඔබේ හදවත මේ වෙන විටත් මේ සතර බඹ විහරණ වලින් පිරීලා තියෙන්නේ. ඒ සුසුකම් තියෙනවා. ඒ සුසුකම් ආවරණය කරපු දේවල් අපි ඉවත් කරනවා. ඒකට කියනවා ආවරණ ඉවත් කිරීමයි කියලා. ඒකට ඔබ දන්න වචනෙන් කියනවා නීවරණයි කියලා. ආවරණ ඉවත් කිරීම නීවරණයි. එතකොට ආවරණයක් නැහැ. එතකොටයි ඔබ තුලින් අදට අපිට අවශ්‍ය මෛත්‍රිය එළියට එන්නේ. කුමක්ද මෛත්‍රියට ප්‍රතිවිරුද්ධ දේ? වෛරය, ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, නොඑක් නරක භාවයන්. ඔන්න දැන් තියෙන ඔබට අවස්ථාව අර අභ්‍යන්තරයට බිල බලන්න. අන්න විදර්ශනය යොදා ගන්න අවස්ථාව. මොන වැයින්ද වැහිලා තියෙන්නේ කියලා බලලා මෛත්‍රියට ප්‍රතිවිරුද්ධ දේ එකින් එක ඉවත් කරන්න පටන් ගන්නවා දැන්. ඈත අතීතයේ ඉඳලා මේ වෙනකන් ආපු ක්‍රෝධකාරයෙක්, වෛරකාරයෙක්, පීඩා කරන කෙනෙක්, ඔබට ඊර්ෂ්‍යා හිතන කෙනෙක්, ඔබට රුස්සන්නේ නැති කෙනෙක්, ඔබට ඉන්න විරුද්ධවාදියෙක්, ඔබ පසු කළ යුතු තරංගකාරී කෙනෙක්, සිද්ධියක්, ක්‍රෝධකාරී සිදුවීමක්, අතීතයේ වෙච්ච දෙයක්, ද්‍රව්‍යයක්, නුරුස්සන දෙයක්, කෙනෙක්, ද්‍රව්‍යයක්, ඒ තුනෙන්ම තියෙන දේ හොඳට බලන්න. මම මොහොතක් ඔබට ඉඩ දෙනවා. අඳුර ගන්න ඇතුලේ ඉන්න කට්ටියව. එකක්
2ක් 3ක් වගේ ඇති. ඊට වැඩියනුත් ඇති. දැන් අපි ඉවත් කරන ක්‍රමය ඔබ මගෙන් අහනවා මට දැනෙනවා. ඉවත් කරන්නේ ඒ සිදුවීම් පුද්ගලයන් ඒ සියලු දේවල් වලට සමාව දීමෙන්. සමාව දීම කියන්නේ ඒ සිදුවීම් සහ ඒ ක්‍රියාවන් වලට යහපත ප්‍රාර්ථනා කරනවා. අපි හතුරෙක් ගැන කතා කරොත් උදාහරණයක් විදිහට අපි යාට ප්‍රඥාව පහළ වේවා. යම් වේදනාවක් සිතගත ඇතනම් ඉවත් වේවා. ඒත් අපි වගේම කෙනෙක් මේ සංක්‍රමණික අවස්ථාවේ සංක්‍රමණික භූමියට ඇවිත් මෙතනින් ඉහළට යන්න බලාපොරොත්තුෙන් ඇවිත් අද ඒක පෙනෙන්නේ නැති අසරණ ජීවියෙක්. අපි වත් කළ යාට යහපත් අවබෝධය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මෙත් සිත කියන්නේ අය. යහපත් තත්ත්වයටපත් වේවා. පව් එයා පව්. ඒ නිසා යාගේ යම් පාපයක් තියෙනවා නම් ඉවත් වෙලා ඊටාම හොඳ අපි වගේම යහපත් කෙනෙක් බවට පත් වේවා කියලා සමාව දීමෙන් එයා ඔබට නිදහස් කරන්න පුළුවන්. එතෙන් පටන් අපි යාට වෛර කිරීමක් නැහැ, ප්‍රේම කිරීමක් තියෙන හැවත් යහපත ප්‍රාර්ථනා කිරීම. සිදුවීම් වලට ඔබ සමාව දෙන්න. ඒ සිදුවීම මම මෙතනින් ඉවත් කරනව නැවත ඒ සිදු වෙන්නේ නැහැ. යම් ද්‍රව්‍ය වලටත් එහෙමයි. මෛත්‍රියට ප්‍රතිවිරුද්ධව තියෙන සියලුම දේ එකින් එක එළියට අරන් ඉවතර දාන්න. මේක ඊටාම් වැදගත්. මේකට කියනවා භාව විශෝධන කර්මය කියලා. මේ ආකාරයෙන් මෛත්‍රියට කරුණාවට විරුද්ධ වේ දේවල් ඉවත් කරන්න. කරුණාව මෛත්‍රියම ස්වභාවයක්. බුදුන් වහන්සේදා මේ ගුණ ළඟා කරගෙන අප්‍රමාණ ප්‍රීතියට පත්වෙච්ච නිසායි ප්‍රීති සම්බොජ්ජංගේ උන්වහන්සේට ලැබුණේ. මහා කරුණාව, මහා මෛත්‍රිය. මහා කරුණාව කියන්නේ කිසිම අකරුණාවන්ත භාවයක් නැතිකම. සියල්ලන්ටම කරුණාවන්ත වෙන්න. හෘද අභ්‍යන්තරයේ ඔබේ ඒ ක්‍රියාත්මක වෙච්ච සිදුවීම් පුජ්‍යලීන් නිරන්තරයෙන්ම හදවතේ ශක්තියක් ඇති කරා. පහළ කම්පන ශක්තියක් ඇති කරලා ඔබේ උසස් කම්පන ශක්තිය අඩාල කළා. ඒ මෛත්‍රී ශක්තියයි, කරුණා ශක්තියයි. ඒ අංග දෙක නිසා ඔබට ඇති වෙන తත්වය තමයි උපේක්ඛාව හේවත් අපේක්ෂාවට විරුද්ධ දේත් මුදිතා ගුණයත්. අන්‍යයන් තුල හැමතැනමත් යහපත ප්‍රාර්ථනා කිරීම, යහගුණ දැකීම, පරාර්ථය. මේ සියල්ලට මෛත්‍රියයි හේතු වෙන්නේ. මෛත්‍රිය නිසා කරුණාව ඇති වෙනවා. ඒ මෛත්‍රියයි කරුණාවයි නිසා ඔබට මුදිතා ගුණය, මුරුදු ගුණය ඇති වෙනවා. මේ කරුණු සියල්ල නිසා ඔබ උපේක්ඛාවටපත් වෙනවා. අද ඒකත් ඉගෙන ගන්න. මෛත්‍රිය ප්‍රධානයි. ඒ නිසයි අනාගතයේ පහළ වෙන බුදුන් වහන්සේ මෛත්‍රී බුදුන් වහන්සේ වන්නේ. මේ මෛත්‍රී තත්ත්වයටපත් වීමෙන් ඔබේ අර උසස් කම්පන සංඛ්‍යාතයට ඔබේ මනස සකස් වෙනවා. මෙතෙක් හිර වෙලා තිබුණේ. දැන් අන්නේ සමාව දීමේ ක්‍රියාවට යොමු වෙන්න. සියල්ලම හිතෙන් ඉස් කරගන්න. සිත පිරලා තිබිච්ච ඒ නරක දේවල්, ඒ ආවරණ ඉවත් කරන්න. එතකොට මෛත්‍රිය, කරුණාවත් ඒ නිසා මුදිතා උපේක්ඛාවත් නිත්‍යත්‍යින්ම එළියට එන්න පටන් ගන්නවා ඔබ තුළින්. මෛත්‍රී ඔබේ ස්වභාවය කරගන්න. ඔබ මේ වෙලාවේ කරන්නේ මෛත්‍රියට පරිබාහිර වූ විරුද්ධ වූ සියලු දේම සමාව දීදී අතුගාලා ඔබේ හදවතෙන් ඉවතට දැමීමයි. ඊටාම වැදගත් භාවනා අභ්‍යාසයක් මම ඔබට දෙන්නේ.
සිත භාවිතා කරලා සිතම පවිත්‍ර කරගන්නා වූ අපූර්ව උපක්‍රමයක්. හොඳයි නියැලෙන්න.